ඉතින් අද අපි ඔයගොල්ලන්ට කියන්න යන්නේ සහෝදරත්වය මළුදම අපේ කණ්ඩායම 2021 ජනවාරි මාසේ එරත්නේ පැත්තේ හැදුණු කුටියකට ශ්‍රමය දෙන්න ගියපු ගමන ගැන. ඉතින් අපි මේකෙදි කරේ පහළ තියෙන මෙටල් ගල් ටික කුටිය හැදෙන තැනට ගිහින් දාපු එක. අපි මනුදමෙන් ගොඩක් චැරිටි ප්‍රොජෙක්ට්ස් කරලා තිබුණත් කුටියක් හදන්න උදව් කරපු පළවෙනි වතාව තමයි මේක. ඉතින් මధుර අයියාව ඉතාම ආදරෙන් මතක් කරනවා, මොකද මధుර අයියා තමයි අපිට මේ වැඩේ ගැන කිව්වේ. අමතක කරන්න එපා අපේ channel එක subscribe කරන්න. ඒ වගේම මේ වගේ වීඩියෝස් කැමති අයට දකින්න ෂෙයා කරන්න පුළුවන් නම් ගොඩක් වටිනවා. ශ්‍යාමා උඩාර බලයන් කැබ් එකක් තියෙනවා කිව්වා. දකුණු අත පැත්තේ කැබ් එක නවත්තලා ඇති. බලන්න බලන්න ඈ. සහන්ලා නැත්තම් කරයි ඉතින්. ඔහෝ සදන්. ඔහෝ යාළුවේ. අනේ අපි වැඩේ. යක්ක මුත්තු වැඩේ. අතගාලා අතගාලා. හෙලේ යකෝ හෙලේ යකෝ. ආ. හෙලේ කොල්ලෝ නේ ඉතින්, හෙල කොල්ලෝ. කොල්ලෝ හෙල හෙල. ගැම්ම. අම්මා රේ බා. එහෙ ගොඩ ගහලා තියෙන්නේ. ගොඩ ගහලා තියෙන්නේ. GoPro එක තියෙනවද? ඔව්. ගනි ගනි තුනක් තියන් තුනක්. ඉක්මනට ඉක්මනට. ස්පොන්සර් කරනවා දකින්නවා. තුනක් තියන් තුනක් තුනක්. තව එපා එපා සාහන එපා මහන්සි වෙන්න එපා තව තියෙනවා. දෙයක්කො මේ මේ මෙයාට අපි යන්නේ. ආ මට. එයා දෙන්න. පිස්සු කොර ඈ. තව එකක් දෙන්න තව එකක් දෙන්න. ඒ යක්කයව බලන්න අපි බලමු මේ යක්කයව. යා. පිළියන්දල යක්කයව. යන්න බෑ මෙතන. එහෙමද කියන්නේ? ඉතින් අපි ගෙනල්ලා දැන් මෙතන ගොඩ ගහනවා. ආ කවිනුත් ඉන්නවනේ. තවත් යක්කයෙක් ඉන්නවනේ. ඌ සුපිරියක් අවු තනියම ගේම ගහනවා. රයිගම් යක්කයෙක් ඉන්නවා. යා. රයිගම්පුර යක්කයෙක්. මේ කට්ටිය ඉතින් එන කට්ටක් කාලා ගේන උඩට. පින් ගේන්නේ පින්. සසිය අඩි දෙකයි. අර සසිය පාඩුවේ ඈ. කවින් ඉන්නවා. ඔබ දෙයක් ගන්නවද? තව එක සැහැල්ලු එකක් ගන්න. මේක ෂේප්. අපි යන් බලන්න කවින් යන්නේ කොහෙද කියලා බලන්න. චන්දුනා පල්ලෙහා තව ගොඩක් තියෙනවලු. තව තියෙනවා බං. ඔය යක්කුන්ටත් කරන්න. යක්කු බැඳගෙන වැඩ ගන්නවා ඉතින් නැති. හො යක්කයිනේ ඔයා එතනද ගේන්නේ? කලින් එතන තිබ්බ ටික උඩට. අම්මට උ. සුපිරි සුපිරි. අර අර තව උඩ සෙට් කරන්න. අම්මට. එල කිරි ඈ. එහෙනම් පල්ලෙහාට යනවා. ඔයාට මොනවා හරි කියන්න තියෙනවා නම් කියන්න අපිට. මොනවා කියන්නද ඉතින්? පින් ගොඩයි ඉතින් ඈ. අපි ඊළ අපේ පින් වැක්කිරෙනවා. පින් වැක්කිරෙනවා. අපේ ෆෑන්ස්ලාට ඉතින් කියන්නේ මේව දැකලා එන්න. එන්න කියලා. සහන එන්න මේ කටු කන්න. ඔව්. ජීවිතේ හම්බ වෙයි. නැත්තම් කටු කන්න ජීවත් වෙනවා කියලා දැනෙනවා. අපේ ෆෑන්ස්ලා මොකද අපේ යක්කයෝ කෑ ගහන පල්ලෙහා යක්කයෝ ටික. සහන් යක්කයෝ අපි යන්න වෙලා. යක්කෝ ඇවිස්සිලා තියෙන්නේ. යක්කෝ ගස් නගින වෙලාවේ ඕවා කරන්න හොඳ නෑ. අපේ ගම්බහ සසින්දු යක්කයා ඉන්නවා. හොඳ යක්කයාට සපෝට් එකක් දීලා යන්න බොරුවට. අර GoPro එකේ තියෙනවනේ. හරි. නෑ. සහනට ගානක් නෑ නෝමල්. නෝමල්. ඒකයි. එනවද? අපේ සසියා ඉන්නවා. ඉන්නවා. පොඩි බ්‍රේක් එකක්. අපි යන පල්ලෙහාට මේ මම තමයි ඉතින් ඔක්කොම කරන්නේ මෙතන ඈ. චමිදෝ ඉන්නවා අපි. අපි ඉන්නවා කොල්ලෝ වැඩ. කොල්ලෝ වැඩ. සැපේ ඉන්නවා යක්කයෝ. යක්ක පුත්තු. යනියා ඉන්නවා. කොල්ලෝ වැඩ. මද්දයි. බ්‍රේක් එකක් ගන්න. පොඩි රෙස්ට් එකක් ඈ. මද්දයි කොයිලෙත් ඉතින් රෙස්ට් එකේ තමයි ඉන්නේ ඉතින්. ඔය එක තමයි යන්නේ. යනවා පල්ලෙහාට අපේ ජොබ් එක තියෙන දැනට. මෙහි ඉඳන් තමයි උඩට අදින්නේ බඩු ටික ඈ. අඩෝ ආතල් නේ. ඔව් නේ. වැටෙයිද දන්නේ නෑ GoPro එක. ඔන්න මගේ ජොබ් එක තියෙන්නේ මෙතන. මට තියෙන්නේ පොහොර පුරවන ඒවා ටික ගෙනත් දාන්න. එතන ඉන්න අපේ මුට්ටියා. මුට්ටියා ඉන්න මුට්ටියා වැඩ. අතකුත් තුවාල කරන් ඉන්නේ ඔඩි මේ අඩව කල්ලා. සසි අපි යන් කන්න යන්. කන්න යන් සසිය. කිලෝ 51කින් භාගයක් විතර දාලා අඩෝ ඌ බං දැන් එන්න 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 බර වැඩි බං. අපි වරේ හිටපන් ඌ වරේ පුදුම දුකක් ඉතින්. හරි. කොහෙද? කන්න යන්න. පල්ලෙහා? ඔව් යා. අපි දැන් මේ දවල්ට කන්න යන්නේ. සහන් ඉන්න. අපි දැන් දවල්ට කන්න යන්නේ. කන්න යන්නේ. ඔන්න. කට්ටිය ඇවිල්ලා මුට්ටිය දුන්නා. හෝ හෝ යාළුවනේ. හෝ හෝ යාළුවනේ දවල් කෑම රැස්සි. මුට්ටි දුන්නා අපිට ලොකු ආතල් මේ තියෙන්නේ. කොල්ලෝ කන්නයි. ඔව් ඔවා වින් ඔවා හරි හරි ඒවා අවුලක් නෑ. අපි සහන් ඉන්නවා. අපි ක්ලෝස් ෂොට් එකක් පොඩ්ඩක් ඩ්‍රෝන් ෂොට් එකක් ගමු. ඩ්‍රෝන් ෂොට් එකක්. කනවා ඔරන් මේ අනිත් අයියලා ටික එන්නේ නැද්ද බං? කවින් හා අනිත් අයට එයි. ආ සඳුන්. ඩ්‍රෝන් ෂොට් එකක් ගන්න කියලා ඉතින්. ඉතින් මොකද එන්නේ? ඔයාලට මොකද හිතෙන්නේ මද්දා? හතුරු නෑ. හතුරු. කෑමක් තියෙනවා. මූ මට බත් කට කවපන්. මද්දගෙන් බත් කනවා කියන්නේ ඉතින් ඊට වඩා දෙයක් නෑ ඉතින්. ඔව් නේ. අර පැත්ත ලස්සනයි. කෑල්ලයි ඊට පස්සේ මං තමයි පිංගල් කෑල්ලට පස්සේ තමයි. ඈ? අරක බලන්න. ලස්සනයි. නෑ මේක නෙමෙයි. දන සමන්ලයි කුණු දිය දෙපැත්තේ තියෙන්නේ. කමු කමු. අර කෑමේ නම් මාර රහයි ඈ. බත් එන්න පිට රහයි. කන්න දෙයක් නෑ දැක්කම. හිතෙනවනේ. බඩ දෙන්නේ නෑ. අහන මොනවද හොයන්නේ හාල්මැස්සෝ හොයනවා. හාල්මැස්සෝ නෙමෙයි. වාසනාවට තිබ්බොත්. වාසනාව. බර නෑ. සහන් නම් බින් වැඩ කරන වෙලාවට වැඩි කැමතිත් නෑ මේවා කරන්න. ටෙක්නික් එක. අම්මා. සිවිල්නේ කොල්ලෝ. සිවිල්නේ කොල්ලෝනේ. සහන් ඔයාට මොකද හිතෙන්නේ පොඩ්ඩක් කියන්නකෝ ඔය විසි වුණාට කමක් නෑ. සතුටුයි ඉතින් මේ වගේ ගමනක් ආපු එක. ආව කියන්නේ නේ. මේ පිනෙන් ඉතින් ඕනේ කඳු ටික නගින්න තිබ්බ නම් ඇති. ඔයාට එච්චරම ඕනේ. ලබන ආත්මය ගැන හිතන්නේ නෑ. අම්මෝ ඉරාට බෑකෝ. අම්මෝ වාන්ති. පොඩ්ඩක් නේ 46 උඩ ජොබ් එක උනේ. අම්මෝ. ඔයාට ග්ලව්ස් එක ඕනද? ආ එපා බං. එපාද? හරි. එහෙනම් කොහොම අපි යනවා පල්ලෙහාට. වරෙන් නැගිට නැගිට. ටිකක් තියෙනවා. මේක ඇද ටිකක් තියෙනවා. කොල්ලෝ එහෙනම් හදිස්සිය. පුරුෂයෝ. බත් කන්න මිනිහන් දෙනවා. මං ටිකක්. ආලගිරි හරි. Thank you, thank you. Plan එක මොකද ඊළඟ? මල්ලි ඔයගොල්ලන් කොහොමද ඊළඟ ප්ලෑන් එක? යන්න හෝම් නෑ කමක් නෑ. මෙතන සුපිරි වීව් එකක් තියෙනවා. ඉර බහින තියෙනවා. අහු වෙලා තියෙන වීව් එක සුපිරි. බටහිර ආසේ මල බැසේ. අඩෝ මේකේ නම් කොල්ලෝ. උඹ ඒ බං ඌ 200 එන්නේ නේ. ඇයි බං? කොහෙද බං යන්නේ? කොහෙද යන්නේ? ඈ? නාලා යන්නේ. එතන නානවා? අපේ යාළුවෝ ටික නාන්න ඇවිල්ලා ඉන්නේ ඈ. ඈ? ඔයගොල්ලෝ යකෝ අදහස් දක්වන්නකෝ ඔයගොල්ලෝ. අනිවාර්යෙන් ඉතින් ජීවත් වෙනවා කියලා ජීවත් වෙන්න ඕනේ, මේ වලට එන්න ඕනේ. නැත්තම් බෑ. සංජු අය නේ.